මම නමින් දීගොඩ කුමාර. ඒ නමින් තමයි මම පොත්පත් ලියන්නේ. විශේෂයෙන්ම රටතර දාන්නේ පොඩි ළමයින්ට පොත් ලියන චිත්‍ර දින කෙනෙක් විදියට. මගේ රස්සාව ආටිස්ට්. ඒකෙන් තමයි මම පොත් ලියන්න පෙළඹිලා පොත්පත් ක්ෂේත්‍රයට ඇවිල්ලා තියෙන්නේ. එනිදි මගේ වෘත්තිය ඒකයි. ආධ්‍යාත්මික පැත්ත ටිකක් නපුරු කෙනෙක්. ඒ තුල අහිංසක රැකියාවක් අවශ්‍යයි. ඉතින් මම ඒක දැක්ක දේ තමයි පොඩි ළමයිත් එක්ක ඉන්න එකේදී හරි අවංකයි. අර ෆීඩ්බැක් එකක් කියනකොට හරි ඒක හරි අවංකව ලැබෙන දෙයක්. ඊළඟට අපිට තෘප්තියක් ලැබෙන දෙයක්. ඊට එහයින් අපිට දෙයක් කරන්න පුළුවන් දෙයක්. මොකද පොඩි ළමයි ඉන්නේ අපේ අනාගතේ පොඩි ළමයි විහෙරදෙනින් පොඩි ළමයින්ට ලොකු දෙයක් අපිට කරන්න පුළුවන්. මොකද මේ ළමයි මුලින් දෙන විදිහට තමයි ගමන යන්නේ. ඉතින් මුලින් පොඩි පිස්තෝලයක් තුවක්කුවක් අතට හම් වෙනවා වෙනුවට පොතක් අතට හම් වුණොත් මෙයාගේ ගමන සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. ඒ මිසක් මම මේකෙන් සාහිත්‍යය උගන්වන්නවත් ගැඹුරු දේවල් උගන්වන්න හදන්නේ නැහැ. මගේ එකම අභිප්‍රායය චූටි කාලේ සෙල්ලම් බඩු සාප්පුවකින් ගිහිල්ලා පිස්තෝලයක් ඉල්ලන කෙනාව ඒකේ පතාත්තේ මට පොතක් ඕනේ කියන මට්ටමට ගේන එක. මම ඒක කරලා තියෙනවා මම ඇහින් දැකලා තියෙනවා. පුතේ සෙල්ලම් බඩුව කරන් දෙන්නම් කියලා දෙපා තාත්තේ පොතක් කියලා මගේ පොත් අරන් දෙනවා මගේ ඇහින් දැකලා මම ඒ සන්තෝෂය ලබනවා. මේ පොත්වල කිසිම චාරයක් නැතුව යනවා ලෝකේ. ඒක චාරයක් ඇති වෙනවා. මොකද අපි මේකට අධ්‍යාපනයක් ඇතුව යාවේ. මට ලොකු පුහුණුවක් තියෙනවා. ළමා අංශ ගැන වෙනම පුහුණුවක් මට තියෙනවා ලොකු ආයතන දෙකකින්. ඒ නිසා මේ ළමයින්ට දී යුතු දේ මොනවද කළ යුතු දේ මොනවද පාවිච්චි කරන වර්ණ මේ හැමදේම තියෙනවා. ළමයින්ට පාවිච්චි නොකරන වචන තියෙනවා. පාවිච්චි කළ යුතු වචන තියෙනවා. විශේෂයෙන් සිංහල භාෂාවේ තියෙනවා. ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා. එතකොට විශේෂයෙන් නොදන්න දෙයක් හුඟක් ආටිස්ලා පොඩි ළමයින්ට පාවිච්චි කරන වර්ණවල සංයුතියක් තියෙනවා වර්ණ. යොදන ක්‍රමයක් තියෙනවා. අපි ඉංග්‍රීසි පර්සන්ටේජ් කියන්නේ ඒ වගේ තියෙනවා. දැන් රෙඩ් කොච්චරක්ද? යෙලෝ කොච්චරක්ද? ඒ වගේ මේ ප්‍රධාන වර්ණ ටික 100ට කොච්චර ප්‍රමාණයක් යොදනවද කියන එක තියෙනවා. මොකද මේක දීර්ඝ කාලීනව මනසට බලපාලා මේ ළමයා සම්පූර්ණයෙන් වෙනස් කෙනෙක් බවට පත් කරන්න මේ ආටිස්ට් පුළුවන්. යකෙක් හදන්න පුළුවන් පොඩි ළමයෙක් තුලින් මේ ළමා පොත් ලියන රචකයාට. හැමදාම මගේ පොතක් ගන්නවා කියමු ළමයෙක් මේ ළමයා මට සම්පූර්ණයෙන් හොඳ ඉහළ පෙළේ ක්ලික් කරන්නත් පුළුවන් යකෙක් කරන්නත් පුළුවන්. මේ පොතට යොදන වර්ණ තුලින් විතරක්. මේ දේවල් අත දන්න අය බොහොම අඩුයි. නමුත් මට අපේ ගුරුවරුන් විසින්දෙන මම ඒක ඉගෙන ගන්න මගේ පොත්වල මම ඒක හරියට යොදලා තියෙනවා. මොකද දැන් අර ගීතයකින් වෙන දෙයමයි. මනස සංයමයටපත් වෙලා නිවෙන සහ ඇවිලෙන. චිත්‍රෙත් තියෙනවා නිවෙන සහ ඇවිලෙන කියලා වර්ග දෙකක්. දැන් අපි පොඩි ළමයින්ට පාවිච්චි කරන්න හැමතිස්සෙම නිවෙන. හැබැයි මාකට් එකට යනවා නම් ඇවිලෙන වර්ණ වලින් තමයි දිනන්න පුළුවන් කියලා මතයක් තිබුණා. අපි ඔබරු කළා දෙනවා. මොකද අද ලංකාවේ වැඩිම මාකට් එක තියෙන්නේ අනිවාර්යයෙන්ම මගේ. මම මේ ව්‍යාපාර හදලා ඔක්කොම මේවා කරේ ළමා පොටි වුණා. වෙන කිසි දෙයක් අපි වෙන්නේ නැහැනේ. කිසිම දෙයක් කරේ නැහැ. අනිත් එක ලංකාව පුරාම ඕනම කෙනෙක් දන්නවා. පොඩි ළමෙන්ගේ මාකට් එක තියෙන්නේ මට. හැබැයි මම කියන්නේ ප්‍රසිද්ධිය හෝ පොත් පත්තරවල දාන මම පත්‍රකන්තුර රසාව කරගෙන පත්‍රකන්තුර තුනක. කතරු මඩල සීලම කතරුල මගේ ආපු. කිසිම තැනක මම ගිහිල්ලා පත්තරේ මට මේක දාලා දෙන්න කියලා නැහැ. එහෙම කියලා ගන්න ප්‍රචාර කියන්නේ මම කියන්නේ ළමයි තුල තියෙන ප්‍රසාදය තුලින් සහ සේල්ස් රිපෝට්. සේල්ස් වල අපේ රෙකෝඩ්ස් වලින් ලංකාවේ තියෙන ඒවාගෙන් වැඩිම සේල් එක තියෙන්නේ මගේ. ලක්ෂ 2ක් ගහපු ළමා පොතක් තියෙන මගේ විතරයි ලංකාව තුළ. වෙන කිසි කෙනෙක් නැහැ. ඒකට ලංකාවේ ඉන්න පොත් ලියන අය සහ පොත් කියවන අය සාක්ෂි දරනවා. මේ කියපු විස්තරවල මම පොඩ්ඩක් පෙන්වන්න ලෑස්ති. දැන් මම මේ පොතමයි පොතක් ගන්න. දැන් මේ පොතේ තියෙන කලර්ස්. දැන් මේක මම කහ පාවිච්චි කරලා දෙන්නේ මෙච්චරයි. එතන තියෙන පොඩි වෙළඳ මම දන්නේ ඒකට කියන වචනේ මගේ ගුරුවරු ගන්නලා තියෙනවා. මේ 100 ප්‍රමාණයකින් මේ කහ ප්‍රමාණය අඩු වුණොත් ඒකේ වෙළඳ පැත්ත සාර්ථක වෙනවා කියලා. ඒක නිසා අපි කහ අඩුවෙන් පාවිච්චි කරනවා. රතු පාට අපේ හැඟීම් උද්දීපනය කරන බොහොම ඒ පැත්තට ගන්න පාටක් කියන්නේ මේ නරක පැත්තට යොදන පාටක් නිසා මම රතු පාවිච්චි කරලා තියෙන්නේ මෙතන ගැල්ල විතරයි. ඒක පාවිච්චි කරේත් මේ ළමෙන්ගේ සිත් ගන්න පාට ඕන නිසා අනිත් එක මම උගා කරලා මූලික වර්ණ වලින් මගේ වැඩි ඉවර කරනවා. මිශ්‍ර වෙන වර්ණ මම බොහොම අඩුවෙන් යොදන්නේ. ඊළඟට මේ සියුම් වර්ණ යොදනකොට අපි හරි පරිස්සම් වෙන්න ඕන හේතු දෙකක් තියෙනවා. දැන් මේකේ තියෙන ලාණි මේ නිවෙන පාටව. අකුරුටි කහ පාටයි. කහ පාටත් නිවෙන පාටක්. ඊළඟට තියෙන කොළ. කොළත් නිවෙන පාටක්. මේ ඔක්කොම ඇහැ නිවෙන පාට වල ටික මෙතන යොදලා තියෙන්නේ. නමුත් මේ පොත දැක්කම කාටවත් කතා කියන්න බෑ. කතා කියන්න බෑ මොකද හොඳ ලස්සනම තියෙනවා. ඉතින් මේක හොඳ මාකට යන පොතක්. අනිත් එක අපේ පැරණි සාහිත්‍ය පොත. මේ ටික. දැන් මේ අනිත් පොත ගත්තාම මේකේ තියෙන කොළ පාට. කොළ පාටත් එක්කම ලාණි ටික මෙතන දාලා තියෙනවා. මේ දෙකම නිවෙන පාටව. මේ අනිත් එක කහ පාට රතු පාට ඉරක් විතරයි දාලා තියෙන්නේ. හේතුව රතු මම බොහොම චුට්ටයි මේකෙත් පාවිච්චි කරලා තියෙන්නේ. වේ නැති වුණ ගෙට. හුඟක් අය මම දැකලා තියෙනවා මාකට් එකේ ළමා පොත් දැන් මේ පිටරට පොත මම පෙන්නන්න. මේ නොදන්නා කම හදපු පොතක්. මේක මාකට් එක ගැන විතරක් හදපු පොතක්. ඇහැ කඩලෙන් රතු පාට දානවා. නමුත් මේක දිහා හුඟක් කළා බලන ළමයි කවදාවත් මේ නිවිච්ච ළමයි බවට පත් වෙන්නේ නැහැ.
දැන් මේ පොත් කියන කෙනෙක් කිසි දවසක මනස අර වේගවත් වෙන්නේ නැහැ. මේක වේගය අඩු කරන්න ඕනේ පොඩි ළමයින්ගේ. වේගය අඩු කිරීම තුළ තමයි යා යමක් හිතන්න පුරුදු වෙන්නේ. කලබලකාරීක් නොවෙන්නේ. කලබලකාරී පාට තියන්න ඕනේ. ඊළඟට යාර කඩේකට කියන ෆැමිලි කලර්ස් කියලා කියනවා මේ එක පවුලේ කලර්ස් යොදන්න ඕනේ. මොකද බාධාවක් නොවෙන්නේ. දැන් අපි උදාහරණයකට කිව්වොත් රතු සමග කොළ යොදන්නේ නැහැ. ඒක ඕන කෙනෙක් දන්නවා මේ දෙක හැප්පෙනවා. මේ ගැටුම මනසෙත් හැප්පෙනවා පොඩි කෙනාගේ. මේක ලොකු ශිල්පයක් මම මේ ගෙටින් කියන්නේ. ඒව බලලා කලස් යෙදුවේ නැත්තම් මේ ගැටුම මනස තුල නිර්මාණය වෙනවා. මේ ටික ඔක්කොම හරියාකාරව කරොත් ඒ ළමයි කවදාකවත් නරක වෙන්නේ නැහැ. දැන් මගේ ඉන්නවා හුඟක් ඉහළට ඉගෙන ගන්න දැන් ලොකු අය කසාද බඳපු අය ඉන්නවා. පොඩි කාලේ මගේ පොත් කියපු අය. මට හම්බෙලා කතා කරාම මේගොල්ලෝ මට හරි සන්තෝෂයි. හොඳ කට්ටිය. තාමතර මතකයි මට ගරු කරලා මේවා කළා කතා කරනවා. හැබැයි මම සමාජ බලන මේ මිනිස්සු මගේ පොත්ම බැලුවා කියලා කියනවා. ඒ නිසා මේකේ මොන හරි තියනවද මේ මිනිස්සුලා? හරිම හොඳ පුජ්‍යලේ වලට සමාජපත් වෙලා තියෙනවා. මං හිතන්නේ මගේ පොතත් උදව් වෙන්නේ නැති. මම කරා කියනවා නෙවෙයි. ඇති. දැන් මේ පොත පුරාම මේ තියෙන කලස් එකක්වත් අපි තද පාටින් මේව කරලා දාලා නැහැ. ඒකට කරන්න තියෙන එකයි මේ පාටවල මෙයාගේ මේක විතරක්ම දාලා තියෙන රතු. හරිම අඩුවෙන් තමයි පොත පුරාම සීරම රතු පාවිච්චිලා තියෙන්නේ. ඉතින් නමුත් මේකේ අපිට මාකට් එක අඩු වෙලා නැහැ. හැබැයි එක දෙයක් තියෙනවා මොන පාට දෙන්නා පොඩි ළමයින්ගේ දේ පොඩි ළමයට ඕන කියලා හිතුනොත් ඉල්ල අඬලා ගන්නවමයි. එපා කියලා හිතුනොත් එපාමයි. මෙන්න මෙතන තියෙනවා පොත නිෂ්පාදකයාට දෙයක් මේක ඕනමයි කියන මට්ටමට මුද්‍රණය කරන්න.